මම ශ්‍රී ලංකා ජාතික ඉදිකිරීම් සංගමයේ සභාපති. මම මෙටෙක්නෝ ආයතනයත් එක්ක දැනට වසර 30ක පමණ කාලයක ඉඳලා ගනුදෙනු කරන ආයතනයක් අපේ ආයතනය. මෙටෙක්නෝ ආයතනය පිළිබඳව විශේෂයෙන්ම කියන්න තියෙන්නේ ඉතාම කාර්යක්ෂම කාර්ය මණ්ඩලයක් ඉන්න ආයතනයක්. ඒ වගේම මේ රටේ රූෆින් ප්‍රොඩක්ට්ස් වල විශේෂයෙන් සිංක් ඇලුමිනියම් ප්‍රොඩක්ට් පැත්තෙන් ගත්තම ලංකාවේ ඉහළම තලයේ ඉන්න ආයතනයක් ගුණාත්මක බව එක්ක. ඒ ගුණාත්මක බව මං හිතන්නේ වසර 30 පුරාම මම ගත්ත බඩු වල මට අද වෙනතුරු කිසිම කම්ප්ලේන් එකක් ඇවිල්ලා නෑ. මං හිතන්නේ ඒකට ප්‍රධාන හේතුව මෙටෙක්නෝ ආයතනයේ පළවෙනි පරමාර්ථය තමයි ඒ ගුණාත්මක බව ආරක්ෂා කිරීම. ඒ නිසා මං ආරාධනා කරනවා අද ප්‍රදර්ශනය තුලට එන ඕනම කෙනෙකුට මෙටෙක්නෝ ආයතනයේ ස්ටෝල් එකට එන්න, ඔබගේ පුද්ගලික ඉදිකිරීමකට හරි, ඔබගේ නිවසක් ඉදි කරන්නට හරි, නැත්නම් ඉදිකිරීම්කරුවෝ 3500ක් නියුතර නියෝජනය කරන අපේ ආයතනයේ අපේ ඉදිකිරීම්කරුවන්ටත් ආරාධනා කරනවා මේ අවස්ථාවට ඇවිල්ලා මෙටෙක්නෝ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා ඔබගේ ඉදිකිරීම් වලට මෙටෙක්නෝ ආයතනයේ අමුද්‍රව්‍ය පාවිච්චි කරන්නට කිසිම බයක් වෙන්න එපා. භාණ්ඩ සැපයීමත් ඉතාම වේගවත්, භාණ්ඩයේ ගුණාත්මක භාවයත් ඉතාම ඉහළයි. ඒ නිසා මං සියලු දෙනාට ආරාධනා කරනවා මෙටෙක්නෝ ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න කියලා.